සුබ දවසක් සියලුම දෙනාටම. ඉතින් මං අද ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ 8 channel PWM trailer unit එක, චේසර් යුනිට් එක. මේක බුදු රැස්මාලා වලට, එතකොට වාහනවල යම්කිසි අලංකාර කටයුතු වලට වගේ දේවල් වලට මේක යොදා ගන්න පුළුවන්. මේකේ චැනල් 8ක් තියෙනවා. ඒ වගේම මෙතන ස්විච් එකක් තියෙනවා අපිට ඕන කරන රටාව චේන්ජ් කරන්න. ඒ වගේම මෙතන මේක ප්‍රෙස්ම කරලා ඉඳලා මේකේ වෙන රටාවලට එක රටාවකට මාරු කරගන්න හැකියාවකුත් තියෙනවා. 12 වෝල්ට් වලින් තමයි ක්‍රියාත්මක වෙන්නේ. මම මෙතන D408ක් දාලා තියෙනවා. ඔය කට්ටියට කැමති නම් මීට වඩා වැඩි ඇම්පියර් ප්‍රමාණයක් යොදාගත හැකි ට්‍රාන්සිස්ටර් දාලා මේක හදාගන්න පුළුවන්. එතකොට වැඩි ගානකට දෙන්න පුළුවන්. වැඩි ගානකට වැඩි LED ප්‍රමාණයකට දෙන්න පුළුවන්. හරි, මම මේක පවර් ඔන් කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙන්න මේ ආකාරයට තමයි රටා ටික යන්නේ. මේකේ ඔක්කොම තියෙන රටා ටික ටේල් ඉෆෙක්ට් එකට හදපු රටා තියෙන්නේ. මම මෙතන දැන් බටන් එක ප්‍රෙස් කරනවා. ප්‍රෙස් කරපුවාම එක එක රටා වලට අපිට ගන්න පුළුවන්. ඔය ආකාරයට ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ටත් මේක අවශ්‍ය නම් අප ආයතනයෙන් මිලදී ගන්න පුළුවන්.